වැවේ වතුර පොඩ්ඩක්වත් නොමැති බැවින් මාළු පැටවෙකු හෝ බිහිවන තුරු මාළු නොඅල්ලන මෙන් මෙයින් දැනුම් දෙමි. හොරෙන් හෝ මාළු ඇල්ලුවොතින් දැල කටේ ඔබනු ලැබේ. කවුද සුනිල් අක්කේ ඒව ගහන්නේ? තෝ මොන බලේ තෝ තේක බීපන්. මට බොල යකෝ මේක කන කෑනම. මේ අක්කේ මේ බල්ලුම කන්න බෑ අම්මා බං කියන්නේ මේ ඉලියප්පේ හැදි බං ඕයි මොනවද මේ හදලා තියෙන්නේ මේ පරිප්පු තියෙනවා ඉලියප්ප කන්න පුළුවන් බලන්න පාපිට තාවුන්නේ තෝ මට බැන බැන කෑවට පාසල් 30කට ණයයි. හරි මේ මට තව ඉලියප්ප එකක් දෙන්නකෝ. ආ තරංග මල්ලේ. ජනකයි. මොකද මං මේ ජිල ගිලිච්ච ජිල්බුවා වගේ? නෑ අයියේ මේ ලබනවා දෙසිපා මගේ වෙඩින් එක මේව කරගත්තනේ. ආ. වෙඩින් හෝල් එක බලන්න ගියා. ආ හා. ඒ ප්ලේට් වල ගණන් ඔක්කොම මෙව වෙලා තියෙන්නේ. අතේ සතේ නෑ. බැරිම තැන ගියා ලෝන් එකක් මෙව කරගන්න කියලා. ඒ වගේත් ඔක්කොම පොලි අනම් මනම් ඔක්කොම මෙව වෙලා තියෙන්නේ. වෙඩින් එකට කලින් අනිවාර්යෙන් පිස්සු මෙව වෙනවා. අනිවාර්යෙන් වෙනවා අයියේ. පිස්සු මෙව්ව වෙනව නෙවෙයි. දැනටමත් උඹලට පිස්සු මෙව්ව වෙලා තමයි තියෙන්නේ. ඒක ගොන් ඔටු ලබ්බෙක්නේ. ලෝන් දාලා ගන්නවද කියහන්කෝ වෙඩිමක්. ලෝන් දාලා වෙඩිමක් ගත්තහම මාසයක් දෙකක් යද්දි නිකන් ගෑණි පේන්නේ හූනියමක් වගේ හූනියමක්. මේ අහපන් මල්ලි. උඹලා ඔය බැංකු ලෝන් දාගෙන 17 ණය වෙලා ඈ නෑදෑ සනුහරේට කියාගෙන අර ෆොටෝ ගහන එන පොරවල් ගෙනල්ලා ෆොටෝ ගහගෙන ඔය ඔක්කොම නර්තන මොකටද? වර්ගය බෝ කරන්න නේද? සත්තු තොපිට හිනා වෙනවා යකෝ. අර බලපන් අර වස්සා. අර වස්සා අර කාටද හිනා වෙන්නේ? බොට යකෝ බොට. වෙඩින් ගන්න කාලයක් නෙවෙයි මල්ලි මේ කාලේ. වෙඩින් ගන්නව නම් ගන්න තිබ්බන්නේ කොයි කාලෙද? අපේ කාලේ අපේ කාලේ. මේ පළාතෙම හොඳම වෙඩිම ගත්තේ කවුද? මේ ජනක බං මේ ජනක. උඹ දන්නවද ඇමරිකාවේ බොම්බායි අගනුවර බුරාජ් අල් කලීෆා. කලීෆා කන්නාඩි දාන ගෑනු කෙනෙක් නම් මතකෙට එනවා. වාසගමත් එක්කද නම කිව්වේ? ඒ මගුලක් නෙවෙයි යකෝ. බුරාජ් අල් කලීෆා කියන්නේ මහා විශාල හෝටල් කුළුණක්. ඒකේ උඩම තට්ටුව අර චොපර් බාන එක මල්ලි. ඒකට ගිහින් නැගලා ඔහොම අහන් හිටපුවාම තව්තිසාවේ දිව්‍යාංගනාවන්ගේ කුංජනාද ඇහෙනවා කුංජනාද. අර මෙහෙ එකේ දැනෙනවා විතරයිනේ. එහෙ එකේ ඇහෙනවා. උඹට කියන්න මල්ලි මගේ ඔය ඥාති යාළුවෝ හැමෝමත් එක්ක බස් 28ක් ගියා බං. හරිද? බස් 28ක් ගියා. අපේ ජූඩි බාප්ලා එකත් ගියානේ. බස් 28ක් ගියා බුරාජ් අල් කලීෆා වලට. ආ උඹ දන්නවද කවුද මගේ සාක්ෂි අත්සන් කරේ කියලා? නෑ නෑ. ස්ටීව් ජොබ්ස්. ඒ කවුද ජනකයි? විහිළු කරන කෙනෙක්ද? උඹ විහිළු කරන්නේ උඹ. යකෝ Facebook එකේ අයිතිකාරයා. ඈ? අන්න එහෙමයි මේ ජනක සතයක්වත් ණය නොවි නම්බුකාර විදියට මගුලක් ගත්තා. මට මතක විදියට උඹලා ඒ දවස්වල එන පොඩි බං. මට ජනකේ මගේ හිතේ ජනකයාගේ මගුල ගැන වෙන්න දෙන්න කතා කර කර හිටියේ නේ. මල්ලිට කියන්න මල්ලි ජනකයාගේ මගුල් තමා මගුල්. තව පොඩ්ඩෙන් සොයටගේ අව මගුලෙන්නේ මේ මගුල ඉවර වෙන්නේ. හුක් ගාලා කඩු පාරට ගියේ මතක ජනකයි. ජනකයියට මතකද ජනකයියාගේ අර පළවෙනි ගෑණි පන්නන් එන්න ගියා අපි අර තොට ළඟ. අර මුදලාලියාගේ වීල් එක අරගෙන ගියානේ. මුදලාලියාගේ වීල් එක අරගෙන අපි තුන්දෙනෙක් ගියේ මතක නැද්ද? අර ඒකිගේ මිනිහා වීල් තුනකින් අපිට කොටන්න බැන්නුවේනේ. මල්ලිට කියන්න මල්ලි උන් අර ජපන් පාලමෙන් පල්ලෙහාට දැම්මනේ අපි මුදලාලියාගේ වීල් එක. මතක නැද්ද ජනකයි? තමුසේ මුදලාලිට ඒ වීල් එකේ ලස්ස පහ දුන්නේ නෑ නේද ඔයි? බල්ලු වැඩ කරන්න එපා ඔයි. ඕම් බලනවා ඔය මිනිහා මැරලවත් තමුසේට ඉන්න දෙන්න. මේ ඒක නෙමෙයි ජනකයි. අපි අර කිලිනොච්චිය පැත්තේ ගොයන් කපන්න ගිහලා කළු කැත කබර ගෑණියක් ගෙනාවා මතකද? අර අපි ඔක්කොම ගිහිල්ලා ගොයන් කපන ගෙදර අර උයපු ගෑණි ඔයි. ඒකිත් ගියා නේද ඔයි? තමුසෙත් එක්ක පුළුවන් ද ඔයි ගෑණියන්ට ඉන්න? හැබැයි දැන් ඉන්න ගෑණි නම් රත්තරන් ජනකයි. අවුරුදු 3ක් විතර පවුල් කනවා නේද හතර දෙනා කොහෙද යන්නේ? අර මැරිච්ච චමින්දයාගේ තුන්වෙනි කසාදේ නේද? අර නයා ගාලා මැරුණේ. නයා ගාලා මැරිච්ච චමින්දයාගේ තුන්වෙනි කසාදේ බැඳලා ඉන්නේ. මේ ජනකයි ඔය තියෙන ණයතුරු ටික ගෙවලා දාලා මුදලාලියාගේ ලක්ෂ පහක් දීලා දාලා සතුටින් ඉන්න ඕයි. රත්තරන් ගෑණියක් තමයි උඹට හම්බෙලා තියෙන්නේ. මටත් වැඩ ගොඩක් තියෙනවා මල්ලියා. මේ මං ගිහිල්ලා එන්නම් ජනකයි. යනවා හොඳේ. මේ ඒක නෙමෙයි ජනකයි. ආයේ ගෑණියෙක් පන්නනවා එහෙම නම් මට කියනවා හොඳේ. අපි ඔය තැන් තැන් වල කියවන්නේ නෑනේ මල්ලියා. ජනකයි අපි ගිහිල්ලා එන්න. එහෙනම් මල්ලි ජය වේවා හොඳේ. යනවා හොඳේ.